පාසල්වල දෙවැනි ශ්‍රේණියේ සිට 11 වැනි ශ්‍රේණිය දක්වා සිසුන් ඇතුළත් කිරීම සඳහා නව ක්‍රමයක් හඳුන්වා දීමට අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය හිමිව තිබේ. ඊයේ පැවති අමාත්‍ය මණ්ඩල හමුවේදී අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මාතා විසින් ඉදිරිපත් කළ අදාළ යෝජනාවට එලෙස අනුමැතිය හිමිව ඇත. අදාළ ක්‍රමවේදය 6 ශ්‍රේණියට අදාළ නොවන බවද අමාත්‍ය මණ්ඩල තීන්දුව දැනුම් දෙමින් අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසා සිටි. ඒ අනුව දැනට ක්‍රියාත්මක චක්‍රලේඛ විධිවිධාන තවදුරටත් විධිමත් කරමින් අතරමැදි ශ්‍රේණිවලට පාසල් මාරු කිරීමට අවශ්‍ය කණ්ඩායම් හඳුනාගෙන සියලුම සිසුන්ට සාධාරණ හා සමප්‍රවේශ අවස්ථා සැලසෙන අයුරින් නව ක්‍රමවේදයක් හඳුන්වා දීමට නියමිතව තිබේ. ඒ අනුව දැනට පවතින 1-5 ශ්‍රේණිවල 1 පන්තියකට උපරිම සිසුන් සංඛ්‍යාව 40ක් සහ 6-11 ශ්‍රේණිවල 1 පන්තියකට උපරිම සිසුන් සංඛ්‍යාව 45ක් ලෙසත් නව ක්‍රමවේදය යටතේ නොවෙනස්ව පවත්වාගෙන යාමට නියමිතව තිබේ. මේට අදාළ චක්‍රලේඛයේ නොබෝ දිනකින් නිකුත් කිරීමට නියමිත බවද අධ්‍යාපන අමාත්‍යවරයා සඳහන් කර තිබේ.